not all dead. There's other things live there. Elliot. Good morning, Elliot. Hi. අද අපි තවත් අපේ අලුත් අත්දැකීමක් ලබා ගන්න ඇවිල්ලා තියෙන්නේ. අපේ ටවුන්සිල් මරීන බේ එකෙන් අද උදේ පාන්දර 7ට විතර ඉගත් වුණා. දැන් අපි බෝට් එකක ඇවිල්ලා තියෙන මැග්නටික් අයිලන්ඩ් එකට. ෆෙරි ටර්මිනල් එකේ තමයි අපි දැන් ඉන්නේ. මැග්නටික් අයිලන්ඩ් එකට ඇවිල්ලා ඉන්න අපි බලමු අපි අද කොහෙද යන්නේ කියලා. අද අපේ ගමනාන්තය වන්නේ Great Barrier Reef එක. ඉතින් මේ Great Barrier Reef එකේ එක කොටසක් වන Townsville Reef එකට තමයි අද අපි යන්නේ. ඉතින් මේ ගමනට අපි දෙන්නට යන්න සම්පූර්ණ දායකත්වය දැක්ුවේ Study Townsville එක. ඉතින් අපි Study Townsville එක මේ වෙලාවේදී ගොඩක් ආදරෙන් මතක් කරනවා. ඉතින් අද මේ ගමන ගැන අපි දෙන්න හරිම එක්සයිටඩ්. මොකද මේ මහාබාධක කොරල් පරය කියන එක ගැන අපි පොඩි කාලේ ඉඳන් දැකලා තියෙනවා ටීවී එකේ අහලා තියෙනවා. එනවාට ඉතින් මේක අද තමයි අපි ඇත්තටම හැබැයින් දකින දවස. ඉතින් මේ මහාබාධක කොරල් පරය එහෙම නැත්නම් Great Barrier Reef එක ඕස්ට්‍රේලියාවේ ක්වීන්ස්ලන්ඩ් ස්ටේට් එකට ආසන්නව පැසිෆික් සාගරයේ වර්ග කිලෝමීටර 3,44,400ක වගේ වපසරයක විහිදිලා තියෙන ලෝකේ තියෙන විශාලතම කොරල් පරය. ඉතින් මේක කොච්චර විශාලද කියනවා නම් අභ්‍යවකාශයේ ඉඳන් දිස්වෙන ජීවීන්ගෙන් සැදුම්ලත් විශාලතම තනි නිර්මාණය කියලා මේ Great Barrier Reef එක හඳුන්වනවා. ඉතින් අපේ මේ ආයතනය විසින් අපිට ලබා දුන්න පොතක්. මේ පොතේ සඳහන් වෙනවා විවිධ කොරල් වර්ග සහ ආශ්‍රිතව සිටින විවිධ ජීවීන් ගැන තොරතුරු. ඒකෙන් ඇත්තටම අපිට යන්න කලින් ඔවුන් පිළිබඳ අවබෝධයක් සහ ඇසට හුරු කර ගැනීමක් තමයි මෙතනදී සිද්ධ වුණේ. ඒ වගේම තමයි මේ ගමනට අවශ්‍ය කරන සියලුම ඇඳුම්, කිමුදුම් කට්ටල සහ උපාංග සියලුම දේ මේ ආයතනය මගින් සපයලා තිබුණා. ඔන්න දැන් අවසානයේ අපි අපේ ගමනාන්තයට ළඟා වෙලා තියෙනවා. දැන් මේ අපිට ලැබෙන්නේ රීෆ් එකේ කොහොමද අපි කිමිදෙන්න ඕනේ කියලා අපිට ලැබෙන්න ඕන උපදෙස් ටික. Well, so have a look. You may see some little things moving there. On the top of the reef, you'll see the different coloured corals. දැන් සියල්ල සූදානම්. අපි දෙන්නත් දැන් සූදානම් මේ මහා බාධක කොරල් පරේ අසිරිය විඳ ගන්න. මේ ගමනේදී අපිට ප්‍රධාන වශයෙන් අවස්ථාවන් දෙකක් ලැබුණා. එකක් තමයි ස්නෝක්ලින්. ඉතින් මේකදී අපි ප්‍රධාන වශයෙන් කරන්නේ මේ මහාබාධක කොරල් පරේ මතු පිටින් බලන එක. අනිත් එක තමයි ඩයිවිං. ඒ කියන්නේ අපි මේ මහාබාධක කොරල් පරේ ළඟටම ගිහිල්ලා ඒකේ අසිරිය විඳ ගන්න එක. අපි මුලින්ම පිටත් උනේ ස්නෝක්ලින් කරන්න. මෙතනදී ස්නෝක්ලින් කරද්දී අපි ඩයිවිං මාස්ක් එකක්, ස්නෝකල් එකක් එක්ක තමයි ඩයිවිං මාස්ක් එක තියෙන්නේ. සහ ඩයිවිං ෆින්ස් අපි පැලඳගෙන හිටියේ. ඇත්තටම කියන්න ඕනේ බෝට් එක දැන් මෙතනට ඇවිල්ලා නතර කරාට පස්සේ අපිත් එක්ක ගියපු කණ්ඩායම හිටපු බොහෝ පිරිසකට ඉතා හොඳට ස්විමිං ස්කිල් එක තියෙන කට්ටිය. ඒගොල්ලෝ මං හිතන්නේ සමහරට කලින් මේක අත්දැකීම ලැබපු අයත් ඉන්න ඇති. ඒගොල්ලෝ හැමෝම ටක් ගාලා මුහුදට පැනලා ස්නෝකල් කරන්න පටන් අරගෙන ගියා. හැබැයි අපි දෙන්නගේ මේක ස්නෝක්ලින් අපේ පළවෙනි අත්දැකීම.
අපි හිතුවා සමහර විට අපිට සේෆ්ටි ජැකට් එකක් හරි දෙයි. මොකද මේක මතු පිටින්නේ ස්නෝක්ලින් අපි බලාගෙන යන්නේ. ඉතින් අපි පොඩ්ඩක් වේට් කරා මොකක් හරි මෙතන වෙනවා ඇති කියලා. හැබැයි අපිට එහෙම සේෆ්ටි ජැකට් මොකුත් හම්බුනේ නැහැ. අපි අන්තිමේටම ඉතින් තීරණය කරා අපිට මේ ගොඩක් දුරට පීනගෙන යන්න බැරි වෙයි කියලා හිතලා අපි ස්විමින් රින් එකකුත් අපි මේගොල්ලන්ගෙන් ඉල්ලගත්තා. ඉතින් ඇත්තට මේගොල්ලෝ ඉල්ලපු ගමම අපිට ඒක සප්ලයි කරා. හරි සපෝටිව් ටීම් එකක් තමයි අපිට හිටියේ ඒ ක්‍රූ එකේ. ඔව් අපි මුහුදට බැස්සට පස්සේ අපිට ඇත්තටම පේන තෙක්මානක කිසිම මංසලකුණක් අපිට පේන්න තිබුණේ නැහැ. හතර වටේටම පේන්න තියෙන්නේ ඉමක් කොනක් පේන්නේ නැති මහ මුහුද. ඉතින් අපි දෙන්නට මේ මහ මුහුදේ කොහොමද මේ කොරල් පරේ හොයාගන්නේ කියන එක මේ අපේ කණ්ඩායමේ කට්ටිය මේ ලණුවක් ඇදලා ඒ මංසලකුණු ලකුණු කරලා තිබ්බා. ඔව් මේ විදිහට ටික දුරක් යනකොට මේ මහා බාධක කොරල් පරය අපිට මුලින්ම දිස් වෙන්න පටන් ගත්තා. ඔව් මෙතන ඉඳන් අපිට තියෙන්නේ මේ කොරල් පරේ තියෙන සුන්දරත්වය අපේ ඇස් වලින් විඳ ගන්න. ඉතින් අපි මේ සුන්දරත්වය අපේ ඇස් වලින් විඳ ගන්න අතරදී බෝට්ටුවේ ඇස්වම් වෙලා තිබ්බේ අපි දිහාවට. මොකද අපේ ආපු කට්ටියට මොකක් හරි අනතුරක් වෙයි කියලා ඒගොල්ලෝ ඇස්පිය නොහෙලා බලන් හිටියා. ඉතින් මේක තමයි පෘථිවියේ තියෙන විශාලතම වැඩිම ජෛව විවිධත්වයක් සහිත ලක්ෂ ගණනක් ජීවීන්ට නිවහනක් සපයපු අද්විතීය කොරල් පරය. ඉතින් මේ ස්නෝක්ලිං වලදී අපිට විවිධාකාරයේ කොරල් වර්ග දැක බලාගන්නට අවස්ථාව උදා වුණා. කොරල් ගැන කතා කරද්දී එක් වර්ගීකරණයක් තමයි ප්‍රධානව අපි බෙදනවා කොරල් වර්ග දෙකකට හાર્ඩ් කොරල්ස් සහ සොෆ්ට් කොරල්ස් කියලා. මේකේ ප්‍රධානව සැලකන්නේ හැදිලා තියෙන පිට සැකිල්ල අනුව. හાર્ඩ් කොරල්ස් වල තමයි මේ කැල්සියම් වලින් සැදුම්ලත් පිට සැකිල්ලක් නිර්මාණය වෙලා තියෙන්නේ. හැබැයි සොෆ්ට් කොරල්ස් එහෙම නැහැ. ඉතින් මේ විදිහේ විවිධ වර්ණයෙන් යුත් විවිධ හැඩයෙන් යුත් ලස්සන කොරල් වර්ග අපිට බොහොමයක් මේ ස්නෝක්ලිං වලදී අපිට දැක බලා ගන්න හම්බුණා. ඒ වගේම කොරල් ආශ්‍රිතව විවිධ වර්ගයේ මුහුදු ජීවීන් රාශියක් ජීවත් වෙනවා. ඉතින් අපිට මේ ස්නෝක්ලිං වලදී විවිධාකාරයේ විවිධ වර්ණ වලින් සැදුම්ලත් මත්ස්‍යයන් රාශියක් දැක ගන්න හම්බුණා. ඇත්තටම කියනවා නම් මේ අත්දැකීම තමන් ඇස් දෙකෙන්ම විඳ ගන්න ඕන ලස්සන දර්ශනයක්. ස්නෝක්ලිං කරලා ඉවර වෙලා අපි කෙලින්ම ඊළඟට ගියේ ඩයිවින් කරන්න. Snorkelers, make your way down the back, please. අපි ඩයිවිං වලට මේ තැනම තෝරගත්ත විශේෂ හේතුවක් තියෙනවා. ඒ තමයි මේ ජෝන් බෘුවර් රීෆ් එකේ මෙතන මියුසියම් of අන්ඩර්වෝටර් ආර්ට්ස් කියන එක පිහිටලා තියෙනවා. ඉතින් අපි ඒ අන්ඩර්වෝටර් මියුසියම් එක බලන්න තමයි මෙතනට ඩයිවිං කරේ.
ඔයාලා දැක්කද? දහස් ගණනක් මාළු අතරේ අපිට පොඩි මෝරෙකුත් හම්බුණා. දැන් තමයි ස්කූබා ඩයිවිං එක ඉවර වෙලා ආවේ. ලොකු වෙනසක් නැහැ ලංකාවේ වගේම තමයි. අපිට ටික ටික පහළට යන්න මේ රෝප් එකක් ඒ කියන්නේ බෝට් එකත් එක්ක රෝප් එකක් පහළට ගැටෙනවා. ඒකෙන් අපි හෙල්ලිලා ටික ටික පහළට ගියේ. ඒ කියන්නේ මීටර් දෙකෙන් දෙකට වගේ පහළට යන ගමන් අපේ ඉන්ස්ට්‍රක්ටර් මගදී චෙක් කරනවා අපේ ප්‍රෙෂර් එක ඕකේද? පහළට යන්න ඕකේද? ඕකේ කියන මේ සිග්නල් එක මේක. අපිටත් ඕකේ නම් අපි ඒ විදිහට පෙන්නනවා. මුලදී ප්‍රෙෂර් එක බැලන්ස් කරගන්න ටිකක් වෙලා ගියා. හැබැයි පහළට යන්න යන්න පුරුදුනම ඒක වෙන එක ගානක් නැහැ. සාමාන්‍ය විදිහට කටින් තමයි බ්‍රීත් කරන්න තියෙන්නේ. බ්‍රීත් ඉන් බ්‍රීත් අවුට්. ආස්කර පහළට ගියා ගොඩක් ලස්සනයි. පහළ මියුසියම් එකක් තියෙන්නේ. යකට වලින් හදලා එක ස්ටැචුස් තියෙනවා. පරණ නැවක් වගේ තියෙනවා. ඒක ඇතුලේ ගොඩාක් මාළු හිටියා. කොරල්ස් ගොඩක් දැන් ලස්සන කොරල්ස්. ගොඩක් ලයිට් කොරල්ස්. එක්සැක්ට්ලි මාළු හිටියා. සී කියුකම්බර්ස් හිටියා. ස්ටාර් ෆිෂ් හිටියා. ඇතරම මේක අපි දැන් අද කිවිදුනේ ඇතරම අපි පැසිෆික් කරන්න හම්බුනේ මේක වෙනම අත්දැකීමක්. අපි ගොඩක් දුරකට ආවා. අපි ලංකාවේ නම් සාමාන්‍යයෙන් පෙරල මේන තෙක්මානේ තමයි අපි ඩයිවිං කරන්න සාමාන්‍යයෙන් ගියේ. ඔය ස්නෝකලින් කරන්නේ අපි ලංකාවේ කය දෙකක තුනක වකට සට්ට ප්‍රමාණයක් අපි මුහුද මැදට ආවා. ඉතාමත්ම දුර ගමනක්. මේක සෑහෙන දුරකට ආවට පස්සේ අපිට තමයි මේ ලස්සන කොරල් පරය අපිට හම්බෙන්නේ. ඇත්තට මේක වෙනම ලෝකයක් වගේ වෙනම නැරඹුවේ මහාබාධක කොරල් පරය ඇතුළට කිමිදිලා අපි ඒ ලබාගත අත්දැකීම. ඔව්. ඉදිරියටත් අපේ මේ වගේ අත්දැකීම් ඔයාලා නරඹන්න කැමති නම් අපේ Aussie Tropics YouTube channel එක subscribe කරන්න, like කරන්න, ඔයාලගේ යාළුවෝ අතරත් මේ වීඩියෝ එක share කරන්න.